උඩුදුම්බරට යන ගමන් මැදමහනුවර ඉඳලා දිගණ ඉඳලා මැදමහනුවරට යනකොට තෙල්දෙනිය ඉඳලත් විශාල පස් කඳු ප්‍රමාණයක් තිබ්බා. නමුත් අඩි 8ක් 9ක් වගේ පළලට වාහන යන්න පුළුවන් විදිහට අයින් කරලා තිබ්බා. නමුත් මැදමහනුවරෙන් උඩට නම් කිසිම වාහනයක්වත් වයසක මිනිස්සෙක්ට පයින්වත් යන්න බෑ. මේ දැන් ඉන්නේ වංගු දෙකේ. හරියට වංගු දෙක මැද. නේ. ඒ තමයි වංගු දෙකේ පවතින ස්ථානයේ තත්ත්වය. බලාගෙන යන්න අයියා. මේ ඉතින් අපි දැන් උඩුදුම්බරට යනකම් පයින් තමයි යන්නේ. මැදමහනුවර ඉඳලා මේ බිබිල මහියංගනේ පැත්තේ මිනිස්සු මෙහි ඉඳලා මෙහෙට එනවා නෑදෑ ගෙවල් වලට පයින්. ඒ වගේම දිගන පැත්තේ ඉන්න උඩුදුම්බර මිනිස්සු ගොඩක් කට්ටිය තමන්ගේ අම්මලා තාත්තලා බලන්න පයින් යනවා. මේ දවස් ගාණක් දුරකථන සම්බන්ධතා ඇන හිටලා හින්දා කිසිම තොරතුරක් නැති නිසා. අපිත් මේ වංගු දෙක පහු කරගෙන උඩට ආවා. මේ බයිසිකලයක්වත් යන්න බෑ ඇත්තටම. බයිසිකලයකවත් එන්න එපා මේ පාරේ. තව දවසක් විතර යනකම්.